ආධ්‍යාත්මික සෞඛ්‍ය මේ හැම අංශයකම යහපැවැත්ම අපි සම්පූර්ණයෙන් පරිපූර්ණ විදියකට යහපැවැත්මකින් ඉන්නවා කියන එක තමයි සෞඛ්‍ය කියලා හඳුන්වන්නේ. හැබැයි දැන් අපි සෞඛ්‍ය කියලා කතා කරන concept එකේ අපි ගැන විතරක් නෙවෙයි. අපේ වටේ ඉන්න අය, අපේ යාළුවෝ, ගෙදර අය, අපේ සමාජය මේ හැමෝගෙම අර හැම අංශයකම යහපැවැත්මක් අපිට අදාළයි. මොකද අපි තනි පුද්ගලයෙක් නෙවෙයි. මානවයා කියන්නේ අපේ සමාජීය සත්වයක් විදියට හැමෝම එකතු වෙලා ජීවත් වෙන කෙනෙක් විදියට අනිත් අයගේ සෞඛ්‍යයත් අපිට අදාළයි. එතකොට ඇයි ශිෂ්‍යයෙක් විදියට අපේ සෞඛ්‍ය මෙච්චර ඉම්පෝටන්ට් වැදගත් වෙන්න ඕනේ? දැන් කලින් විස්තර කරා වගේ අපි අපේ ස්ටුඩන්ට් ලයිෆ් එකේ ඇකඩමික් නන් ඇකඩමික් එක අපේ තියෙන වැඩ කොට ඩෙඩ්ලයින්ස්, සබ්මිෂන්ස්, ඩිසර්ටේෂන්ස්, assignments, exams, එක දිගට exams මේ හැමදේමත් එක්ක අපි ඇත්තටම අපේ සෞඛ්‍ය ගැන හිතනවාද? මම හිතන්නේ ගොඩක් අය එහෙම කිසිම දෙයක් Taman ගැන හිතන්නේ නැතුව තමන්ගේ ඩිග්‍රිය වෙනුවෙන්, තමන්ගේ ටාගට්ස් වෙනුවෙන් උපරිමයෙන්ම කැප වෙලා වැඩ කරනවා. හැබැයි ඒ හැමදේම ලබා ගත්තත් අපේ සෞඛ්‍ය හොඳ තැනක නැත්නම් වැඩක් තියේවිද? අපි අන්තිමට අවුරුදු 4-5ක් ඉවර වෙලා මේ ඩිග්‍රිය අරගෙන රටේ වර්ක් ෆෝස් එකට එන්ටර් වෙනකොට අපි ලෙඩෙක් නම් එක දිගට කියන්නේ ඇවිදින්න බැරි කෙනෙක් නම් නිතර අසනීප වෙන කෙනෙක් නම් ඒ වගේ ලෙඩ තත්යකටපත් වෙලා ඉන්නවනම් අපි ගත්ත ඩිග්‍රිය අපි ඇචීව් කරපු ටාගට් එකෙන් අන්තිමට වැඩක් තියේවිද? අපිට පුළුවන් වේද රටේ වර්ක් ෆෝස් එකට එන්ටර් වෙලා ප්‍රොඩක්ටිව් විදියට රට වෙනුවෙන් නැත්නම් මං වෙනුවෙන් මගේ පවුල වෙනුවෙන් වැඩක් කරන්න පුළුවන්. ඇත්තටම මම හෙල්දි නැත්නම් වැඩක් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා අපි අපේ ටාගට්ස් මොන වුණත් මම අචීව් කරන මගේ ඇචීව්මන්ට්ස් මොන වුණත් ඒ හැම දෙයකටම වඩා Tamanගේ හෙල්ත් එක මගේ සෞඛ්‍ය ඒකේ කොච්චර යහපැවැත්මක් තියාගන්නද කියන එක වැදගත් වෙනවා. මම මේ මෑතකදී ගත්ත සිද්ධියක් දැන් ඔලිම්පික්ස් යන ඔලිම්පික්ස් එක්ක මම උදාහරණයක් කියන ඔයාලා දකින්න නැති මේ කතාව මේ ක්‍රීඩිකාවට බැනලා දාලා තියෙනවා හොඳ කියලා දාලා තියෙනවා දෙපැත්තම කතා කරලා දාලා තියෙනවා සයිමන් බයිල්ස් කියලා කියන්නේ ඇමරිකන් ජිම්නාස්ට් කෙනෙක්. එයා තමයි මේ වෙනකම් ලෝකෙ කියන්නේ පහුගිය අවුරුදු කීපේ පුරාම ලෝකේ විශිෂ්ටතම ජිම්නාස්ටික් ක්‍රීඩිකාව. 2016 රියෝ ඔලිම්පික් වල එක්කම මෙඩල්ස් එන්න ගොඩක් දිනලා තියෙනවා. හැබැයි මේ පාර එයා ෆස්ට් රවුන්ඩ්ස් හොඳට කම්පීට් කළා. ෆයිනල් එකෙන් එයා විත්ඩ්‍රෝ කරගන්න එයා කම්පීට් කරන්නේ නැහැ කියලා අයින් වෙනවා. මොකද එයාට දැනෙනවා එයාගේ මානසික සෞඛ්‍යය එයා කම්පීට් කරන්න ඕන තැනක නෙවෙයි ඉන්නේ කියලා. මානසික සෞඛ්‍යයට ලොකු බලපෑමක් වෙලා තියෙනවා. ප්‍රෙෂර් එක වැඩි වෙලා තියෙනවා. ස්ට්‍රෙස් වෙලා. ඒ හින්දා මෙයා කම්පීට් කරා නම් අනිවාර්යයෙන්ම මෙඩල්ස් 3-4ක් දිනනවා මේ පාර. ඒක කතා දෙකක් නෑ. එහෙම තියෙද්දි එයාගේ මානසික සෞඛ්‍යය පිරිහෙන එක නවත්ත ගන්න එයාගේ සෞඛ්‍ය ගැන එයා හිතලා එයාගේ නම අයින් කරගන්නවා ෆයිනල් ලිස්ට් එකේ. ඉතින් එතනින් ඇත්තටම එයා කරන දේ මම හිතන විදිහට ඇත්තටම හොඳ හරි සාධාරණ තීරණයක් ඒක. මොකද තමන්ගේ ජීවිතය තමන්ගේ සෞඛ්‍යය තමයි අංක එක වෙන්න ඕනේ තමන්ට. ඉතින් ඒක පිරිහගෙන ඒක නැති කරගෙන මොන දේ අචීව් කරත් වැඩක් වෙන්නේ නැහැ. අනිත් එක තමයි දැන් අපි වර්ක් ෆෝස් එකට ගියාම හරි අපි වැඩ කරනකොට හරි මගේ වැඩේ දැන් හිතන්න හරි මම ලෙඩ වෙලා මට වැඩට යන්න ඕනේ කියලා. එහෙම වුණා කියලා ඒ වැඩේ වෙන්නේ නැතුව තියෙන්නේ නැහැ නේද? තව කෙනෙක් එතන රිප්ලේස් වෙනවා. මාව රිප්ලේස් කරන්න පුළුවන් ගොඩක් තැන්වල. මාව රිප්ලේස් කරන්න බැරි කොයි තැන්වලද? මාව රිප්ලේස් කරන්න බැරි වෙන්නේ මගේ ජීවිතයේ දේවල් වලට. මගේ පවුලත් එක්ක මගේ ෆැමිලි එකේ මගේ තැන කාටවත් රිප්ලේස් කරන්න බෑ. මගේ ලයිෆ් එක මට රිප්ලේස් කරන්න බෑ. හැබැයි මම වැඩ කරන තැන වෙන කෙනෙක් ඇවිල්ලා ඒ වැඩ ටික කරලා දාන්න පුළුවන්. එතකොට හිතන්න මම මුල් තැනක් දෙන්න ඕනේ කොතෙන්ද? මගේ ජීවිතයට මගේ ෆැමිලි එකේ මට තියෙන තැනට රිප්ලේස් කරන්න බැරි දේවල්. අන්න ඒ හින්දා තමයි Tamanගේ හෙල්ත් එක අනිත් හැම දෙයකටම වඩා වටිනවා කියලා සලකන්න ඕනේ. ඒකෙන් එතකොට පොඩ්ඩක් හරි අපිට තේරෙන්න ඕනේ මම ඇත්තටම ගත කරන්නේ හෙල්දි ලයිෆ් එකක් නැත්නම් මම මගේ ඇචීව්මන්ට්ස් මගේ ටාගට්ස් පස්සේ දුවලා මම මගේ සම්පූර්ණ හෙල්ත් එක මගේ තියෙන සේරම දේවල් නැති කරගෙන අන්තිමට අන්හෙල්දි අන්ප්‍රොඩක්ටිව් පුද්ගලයෙක් මෙතනින් එළියට යන්න කියන එක. අන්න ඒ කාරණාත් එක්ක අපිට පුළුවන් වෙන්න ඕනේ මේ අපි මම කලින් කතා කරපු හෙල්ත් එකේ තියෙන විවිධ අංගවල අපිට පුළුවන් දේවල් වෙනස් කරගන්න පුළුවන් දේවල් හෙල්දි විදියට ගත කරන්න. ඇත්ත තමයි ස්ටුඩන්ට් ලයිෆ් එක ගොඩක් වැඩ ගොඩක් තියෙනවා. සමහර වෙලාවට අපිට කන්න වෙන්නේ නැහැ, නිදා ගන්න වෙන්නේ නැහැ, වැඩ ගොඩක් තියෙනවා. හැබැයි
අපිට පුළුවන් තරම් ඒක ඔප්ටිමයිස් කරගන්න හැකියාවක් තියෙනවා. නැත්නම් නෑ. කරන්න පුළුවන් දේවල් ඕන තරම් තියෙනවා. කම්මැලි වෙලා එහෙම නොකර ඉන්න අර සාධාරණ නොවන හේතු ඕන තරම් අපි පාවිච්චි කරනවා ඒ දේවල් නොකර ඉන්න. සහ සමහර අන්හෙල්දි හැබිට්ස් වලට පුරුදු වෙනවා. අපි ඒ ගැන ටිකක් කතා කරමු. මම අද මේන්ලි කතා කරන්නේ ෆිසිකල් හෙල්ත් එක ගැන තමයි. ඒතර මම කියවනේ හෙල්ත් කිව්වම ෆිසිකල්, මෙන්ටල්, සෝෂල්, ස්පිරිචුවල් එහෙම අංශ ගණනාවක් තියෙනවා. ඒකෙන් ෆිසිකල් හෙල්ත් ගැන තමයි මේන්ලි කතා කරන්නේ.